Hi beauties! ඉතින් කොහමද ඔයාලට ඔන්න මම අදත් ආවා ඔයගලන්ට ලස්සන වීඩියෝ එකක් අරගෙන ඔයගොල්ලන්ගේ හැම හිරු වලින් කොහමද ආරක්ෂා වෙන විදිහේ UV protection එක තියෙන UV cream එකක් ස්වභාවික විදියට හදාගන්නේ කොහොමද කියලා ඔයාලට කියලා දෙන්න. මේක ලේසියෙන්ම හදාගන්න පුළුවන් cream එකක් තමයි. ඔයාලා දන්නවනේ මම ඉතින් ඔයාලට ලේසියෙන් හදාගන්න පුළුවන් creams වර්ග ඒ වගේම ගොඩක් ප්‍රතිඵලදායක creams වර්ග තමයි අරගෙන එන්නේ. මේකේ ප්‍රධානතම ඉන්ග්‍රීඩියන්ට්ස් වර්ග දෙකක් තුනක් විතර තියෙනවා. ඒකේ ප්‍රධානම වෙන්නේ මේ කැලමයිඩ් ක්‍රීම් එක කියන එක. ඔයාලා දන්නවා කැලමයිඩ් ක්‍රීම් එක, කැලමයිඩ් ලෝෂන් එක වශයෙන් තියෙනවා. ලංකාවේ ගන්න ඒ වගේම කැලමයින් පවුඩර් එක තියෙනවා. මේ කැලමයින් කියන්නේ අපේ ස්කින් එක පිලිස්සුම් ස්කින් එකට ඇති වෙන පිලිස්සුම් ගතිය. ඒ වගේම ඔයාලා දන්නවා පුංචි බබාලාට උනත් මේ දේ පාවිච්චි කරනවා. පුංචි බබාලා ඉන්න අම්මලා නම් මේක හොඳටම දන්නවා ඇති. ඒගොල්ලන්ගේ එන පොඩි රෑෂ් රතු පාට බිබිලි වගේ දේවල් වලදී ඒ වගේම ඔය රස්න කාලේ වලදී ඇති වෙන්නේ දාඩිය බිබිලි කියලා ඒ වගේ දේවල් වලදී මේක නිතරම පාවිච්චි කරන දෙයක් තමයි. ඒ වගේම කැලමයින්ස් මගින් අපේ අවුවට ගියාම අපේ ස්කින් එකට හොඳ ප්‍රොටෙක්ෂන් එකක් ලබා දෙනවා. ඉතින් මේවා ඇතුළත් කරලා තමයි මේ ක්‍රීම් එක හදලා තියෙන්නේ. කිසිම බයකින් තොරව මේක ඇප්ලයි කරන්න පුළුවන්. ඔයාලා මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම පහළ තියෙන notification bell icon එක click කරන්න. ඒ කියන්නේ මම ඔයාලට අලුතෙන් වීඩියෝ එකක් upload කරපු හැටියෙම ඔයාලට notification එකක් ඇවිල්ලා ඔයාලට මේ වීඩියෝ එක බලන්න පුළුවන්. ඒ වගේම මගේ FB page එකක් තියෙනවා පවිත්‍රා පීරිස් කියලා. ඒ page එක ඔයගොල්ලෝ like කරලා තියාගන්න. මොකද YouTube එකෙන් කරන්නේ නැති සමහර ඔයගලන්ට වැදගත් වෙන tips අරගෙන මම ඔයාලට ඒ page එකේ දානවා. එතකොට ඒ වෙනුත් ඔයාලට දැනුමක් ඔයාලට එකතු කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා Instagram මාව follow කරන්න, ඒ වගේම Twitter follow කරන්න. අපි එන යමු නේද වීඩියෝ එකට කොහොමද මේ ක්‍රීම් එක හදාගන්නේ කියලා. ඉතින් beauties අපි දැන් බලමු අපේ UV protection cream එක හදාගන්න අවශ්‍ය වෙන්නේ අපිට මොනවද කියලා. ඉස්සෙල්ලාම පිරිසිදු භාජනයකට මේ තියෙන්නේ කැලමයිඩ් ලෝෂන් එක නෙමෙයි. මෙතන මම ක්‍රීම් එක තමයි අරන් තියෙන්නේ. ඔයාලට කැලමයිඩ් ලෝෂන් එක උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඒකෙන් මේ ප්‍රමාණය හැන්දෙන් එකක් අරගන්නවා. ඒ වගේම කියුකම්බර් ජූස් එකෙන් හැන්දක් අපිට අවශ්‍ය වෙනවා. ඒක ස්වල්ප බැගින් දාලා හොඳට මේක කලවම් කරගන්න ඕනේ. ඉන් පස්සේ අපි කොමඩියුෂ හැන්දක ප්‍රමාණය අරගෙන එයත් හොඳින් පොඩ්ඩ දාලා කලවම් කරගන්න ඕනේ. මෙතනදී මම හදන්නේ සතියකට පමණ සෑහෙන ක්‍රීම් එක තමයි. ඔයාලට මේක ෆ්‍රිජ් එකේ දාලා පාවිච්චි කරන්න. ඊළඟට අපි දාගන්නේ ඇලෝ ජෙල් එක, ඇලෝවෙරා ජෙල් එක. අපි මේස හැන්දක ප්‍රමාණය මේ මම දැන් අරන් තියෙන හැන්දක ප්‍රමාණය දාගෙන මෙතන හොඳට කලවම් කරගන්න ඕනේ. ඉතා වැදගත් වෙන්නේ හොඳින් මේ දේවල් කලවම් කරන එකයි. හොඳට මික්ස් වෙන්න ඕනේ. කෝමාරිකා ජෙල් එක, ඒ වගේම වෝටර්මෙලන්, ඒ වගේම අපි අරගෙන තියෙන කැලමයිඩ් ක්‍රීම් එක, ඒ වගේම කියුකම්බර් ජූස් එක, මේ හැමදේම කරන්නේ අපේ හැම අවුවට නිරාවරණය වුණාම ආරක්ෂා කරන එකයි. මේවයි අඩංගු වෙලා තියෙන ඉන්ග්‍රීඩියන්ට් වල මේ අඩංගු වෙලා තියෙන ඖෂධීය ගුණ වලින් අපේ හැම ගොඩක් ආරක්ෂා වෙනවා හිරු කිරණින්.
මේ විදිහට හොඳින් මික්ස් කරගත්තට පස්සේ ඔයාලට පේනවනේ හොඳ ස්මූති ක්‍රීම් එකක් එනවා. ඔන්න අපේ UV protection ක්‍රීම් එක අපි හදාගෙන ඉවරයි. ඔයාලට පුළුවන් මේ විදිහ භාජනයකට දාගෙන පරණ ක්‍රීම් බෝතලයකට උනත් කමන්නේ දාගෙන පාවිච්චි කරන්න. මේ තියෙන්නේ අපි දැන් හදාගත්ත ක්‍රීම් එක තමයි. මම ඔයාලට දැන් ඒක ඇප්ලයි කරලා පෙන්නන්නම්. පොඩි ප්‍රමාණයක් මේ විදිහට තියලා මේ විදිහට ඔයාලට හරිම ස්මූත්ලි ගා ගන්න. මුළු මූණේ බෙල්ලේ අවුවට නිරාවරණය වෙලා තියෙන තැන්වල ඔයගොල්ලෝ මේක පාවිච්චි කරන්න. ඒ වගේම ඇස් ළඟට වෙනකන් උනත් මේක පාවිච්චි කරන්න පුළුවන්, කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ වගේම කියන්න ඕනේ ඒ වැදගත්ම දේ තමයි ඔයාලා ඉර රශ්මියට නිරාවරණය වෙන්න, කියන්නේ එළියට යන්න පැය භාගයකටවත් අඩුම තරමින් විනාඩි 20කටවත් කලින් මේ sun protection cream එකක් අනිවාර්යෙන් ආලේප කරන්න. ඒ වගේම ගොඩක් වෙලා අවුව රැඳිලා ඉන්නවා නම් පැය දෙකෙන් දෙකටවත් මේක ඔයගොල්ලන්ට අලුත් කරන්න පුළුවන්. මේ ගැන මම කලින් වීඩියෝස් වලදී කරලා තියෙනවා. කියලා දීලා තියෙනවා ඔයාලට. ඒ වගේම තව දෙයක් කියන්න ඕනේ. ගොඩක්ම අවුවට හැම පිලිසිච්ච කෙනෙක් ඉන්නවා නම් මම මීට කලින් හදලා තියෙනවා කියුකම්බර් වලින් හදලා තියෙනවා ක්‍රීම් එකක් 10 years back anti aging cream එකක් කියලා. ඒක ගොඩක්ම හොඳයි ඉරුවලියෙන් සම පිච්චිච්ච අයට. ඒකේ ප්‍රතිඵල ගොඩක් ගෙන දෙනවා. මොකද සමේ තියෙන ඒ අඳුරු පැහැ ගතිය පිලිසිච්ච ගතිය නැති වෙලා යනවා. ඔයාලට මම මෙන්න මෙතන ඔයාලට මේ ඒකේ ලින්ක් එක දාන්නම්. ඔයාලා ඒ ටික බලන්න. ඒ වගේම හැම වීඩියෝ එකක්ම අවසානයේදී මම මේ දේ කියන දේවල් එක්කම තව වැඩිදුර විස්තර මම මගේ වීඩියෝ එකේ පහලින් තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ අනිවාර්යයෙන්ම ඒ සවිස්තරාත්මකව ඒ දේවල් ඔයාලට ලියලා දාලා තියෙනවා. ඉතින් ඔයාලට ඒක බලන්නත් කියලා මේ කියනවා. එන ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලත් මේක ක්‍රීම් එක හදලා පාවිච්චි කරන්න. දැන් ඉතින් ඔයාලට පුළුවන් අවුවට හැම පිච්චෙන්නේ නැතුව ස්වභාවික ක්‍රීම් එකක්ම පාවිච්චි කරලා ඔයගොල්ලන්ව ලස්සන කරගන්න. එහෙනම් ඉතින් තවත් ඔයගොල්ලන්ව ලස්සන වීඩියෝ එකක් අරගෙන මම එන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම කියන්න ඕනේ මේ වීඩියෝස් ඔයගොල්ලෝ ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඔයගොල්ලන්ගේ කමෙන්ට්ස් වලට මම හැමතිස්සෙම රිප්ලයි කරනවා. මට පුළුවන් හැම වෙලාවකදීම පොඩ්ඩක් මිස් වුණාට ඒක එච්චර වොරි වෙන්න එපා. ටිකක් කල් ගිහිල්ලා හරි මම ඒවට රිප්ලයි කරනවා. ඒ වගේම මේවා ඔයගොල්ලන්ගේ යාළුවෝ අතර ෂෙයා කරන්න. මේ වගේ ලස්සන වෙන දෙයක් තව කෙනෙක්ට දුන්නම ඒක ඔයාලගේ සුන්දරත්වය වැඩි වෙන්න ඒක තවත් ඉවහල් වෙනවා. ඉතින් එහෙනම් තවත් වීඩියෝ එකක් අරගෙන එන්නම්. ගින් එනම්. බයි. බයි.